රුපියල් 3500ට මේ වගේ ලේඅවුට් එකක් ඉන්දියන් ෂෙෆ්ලා අතින් හැදෙන කෑම වල රස බලන්නත් පුළුවන්. එහෙනම් යමුද අපිත් එක්ක රාගම සැනින් හොටෙල් එකේ ලේඅවුට් එකට. අපි නම් උදේ 9 වෙද්දිම හොටෙල් එකට ආවා. මුලින්ම ඉතින් එයාලා මේ පේනවා වගේ බෑන්ඩ් එකක් අපේ අතට දාලා welcome drink එක සර්ව් කරා. මේ තියෙන සැනින් හොටෙල් එකේ ඩේ අවුටින් එකට එන ඔයාලට ඉන්න තියෙන ඒරියා එක. මෙතන ඉතින් මෙයාලා ටේබල්ස් දාලා අරේන්ජ් කරලා තියෙනවා. මේ තියෙන්නේ එයාලගේ පූල් එක. යාළුවොත් එක්ක ෆැමිලි එකත් එක්ක ආවොත් ඔයාලට හොඳට එන්ජොයි කරන්න පුළුවන්. 12:30 වෙද්දිම ඉතින් ලන්ච් බුෆේ එක පටන් ගන්නවා. මේ බුෆේ එකේ තියෙන ස්පෙෂල්ම දේ තමයි ඉන්දියාවෙන් ගෙන්නපු ෂෙෆ්ලා දෙන්නෙක්ගේ අතින් තමයි මේ ඉන්දියන් කෑම ඔක්කොම හැදෙන්නේ. මෙතන butter chicken, biryani, vegetable masala, dal. ඇත්තටම කිව්වොත් ඉතින් අපි මුලින්ම ඒ වගේම වැඩිපුරම කෑවේ ඉන්දියන් කෝනර් එකේ. බටර් චිකන් එකයි බටර් නාන් එකයි නම් මාරම රසයි. ඉන්දියාවේ ගිහින් කෑවා වගේ තමයි. තව මේ බුෆේ එකේ සුප් කෝනර් එකක්, සැලඩ්ස් කෝනර් එකක්, සුෂි. දැන් අපි බලමු මේන්ස් වලට මොනවද තියෙන්නේ කියලා. වෙජිටබල් චොප්ස් උයි, chilli crab, mixed seafood, fried rice, kottu, pasta ජාති දෙකක්. ඒ විතරක් නෙමෙයි ළමයි ග්‍රිල් මීට් කෝනර් එකේ fish, beef, pork, cuttle fish, live stations වල හොට් බටර් කටල් ෆිෂ්, උණු උණු ආප්ප. තව ඉවර නෑ. දැන් අපි යමු ශ්‍රී ලංකන් කෝනර්. මෙතන කහබත්, වම්බටු මෝජු, පරිප්පු. බලන්නකො රස පාරට තියෙන මේ පෝක් කරි එක. ඩිසර්ට්ස් කෝනර් එකේ වටලප්පන්, කේක්ස්, පුඩින්. ඉතින් මේ බජට් ඩේ අවුට් එක එක්කෙනෙක්ට වෙන්නේ රුපියල් 3500. හැම ඉරිදාම උදේ 9 ඉඳන් හවස 4 වෙනකම් මේ ඩේ අවුට් එක තියෙනවා. මේ පේන නම්බර් එකට කෝල් එකක් දීලා වැඩි විස්තර දැනගන්න. මේ ඉරිදා ගෙදර අයත් එක්ක යාළුවොත් එක්ක එළියට යන්න හිතන් ඉන්නවා නම් එයාලත් එක්ක මේ වීඩියෝ එක ෂෙයා කරගන්න. මේ වගේ වීඩියෝස් බලා ගන්න එලිගන්ට් ඩයරිස් ෆලෝ කරලා තියාගන්න.